හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඉතින් ඔයාලවදත් සාදරයෙන් පිළිගන්නවා අද මගේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් ඔන්න ඔයාලට මං අද කියන දෙන්න යන්නේ කොහොමද ටයිපින් ජොබ් එකක් කරලා හොඳ ගානක් හොයාගන්න කියලා. ඉතින් මේ ඔයාලට ෆෝන් එකකින් ලැප්ටොප් එකකින් ඕනම එකකින් කරන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ඔයාලා කීබෝඩ් එකෙන් ටයිපින් කරන්න විතරයි. ඉතින් මේ කළාට මාසෙකට හොඳ ගානක් හොයාගන්න පුළුවන් ඇත්තට. ඉතින් අපි අද බලමු මොකක්ද මේ වෙබ්සයිට් එක කියලා. ඉතින් ඔයාගේ ලැප්ටොප් එකේ ෆෝන් එකේ ඕනම එකක ඔයාගේ කැමති බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ටයිප් කරගන්න වෙනන් කියලා. මම මේකේ ලින්ක් එක මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන්ම දාලා තියෙනවා. ඉතින් ඒක ටයිප් කරගෙන ලෝඩ් වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලට ලැබෙන පළවෙනි සර්ච් රිසල්ට් එකට යන්න. Buisness services. ඉතින් ඔයාලට තියෙන්නේ මේකට ක්ලික් කරන්න විතරයි. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට යාලා ඉන්ටර්ෆේස් එක දරා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට හොඳටම පේනවා Buisness online services කියලා incredible language services for individuals and businesses කියලා. ඉතින් මේක තනිකරම language basic වෙච්ච platform එකක්. ඉතින් මේකෙදි මෙයාලා තනිකර languages ඇසුරෙන් තමයි services අපයන්නේ. ඉතින් මේකෙදි ඔයාලට තියෙන services මොනවද කියලා බලා ගන්න මෙන්න මේ උඩ තියෙන services එක ගාට cursor එක ගෙනිච්චාම ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට හොඳටම පේනවා මෙතන තියෙන services එන්නේ transcription, translation, captioning, subtitling, audio description, typing, voiceover and video services. ඉතින් මේවෙන් එකක් හරි ඔයාට එනවා නම් ඉතින් ඔයාලට මේකෙන් හොඳ ගාණක් earn කරන්න පුළුවන්. ඉතින් මේකේ කියන කැරියර් කියන මෙන්න මේ ඔප්ෂන් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා මොන වගේ ජොබ්ස් ද ඔයාලට කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඒක ක්ලික් කරලා පොඩ්ඩක් පල්ලෙහාට ගියාම ඔයාලට තියෙනවා මෙයාලගේ තියෙන ජොබ්ස්. ඉතින් මෙතන තියෙනවා translation, transcription, captioning, typing and subtitling කියලා. ඉතින් මේකෙදි ඔයාලට කැමතිම ජොබ් එකක් තෝරගන්න පුළුවන්. ඔයාලට තියෙන ස්කිල් එක අනුව මෙතන ජොබ් එක තෝරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට එක්සැම්පල් එකක් විදිහට මෙතන typing කියන ජොබ් එක තෝරගෙන පෙන්නන්නම්. ඉතින් typing කියන ජොබ් එක සිලෙක්ට් කරාම ඔයාලට එනවා apply කරන්න ෆෝම් එකක්. ඉතින් ඒක තමයි ඔයාලා මුලින්ම ෆිල් කරන්න ඕන. මේක ෆිල් කරද්දී ඔයාලා අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඔයාලා ඩීටේල්ස් දීලා ෆිල් කරන්න. මොකද මේකෙදි ඔයාලා ඕනෑමට එපාවට ෆිල් කරොත් ඔයාලට ටැලන්ට් එක තිබ්බත් ඔයාලා සිලෙක්ට් නොවී තියෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලා මේකෙදි ඔයාගේ ජෙනුයින් ඩීටේල්ස් දීලා මේක ෆිල් කරන්න අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. ඉතින් මෙතන හරි ලේසි. ඔයාලා තියෙන්නේ ඔයාලගේ ෆස්ට් නේම් එක දෙන්න, ඊට පස්සේ ලාස්ට් නේම් එක දෙන්න, ඊට පස්සේ ඊමේල් එක, ඊට පස්සේ කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ zip code එක. zip code එක කියන එක ඔයා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Google එකේ හරි ඕනම browser එකක ඔයා ඉන්න නගරේ ගම ගහලා zip code කියලා ගහුවාම ඔයාලට ඒ zip code එක නිකම්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ෆෝන් නම්බර් එක දෙන්න ඕනේ, city එක දෙන්න ඕනේ, state, street address, nationality, language, experience in typing, year of experience කියන මේ වගේ සරල දේවල් ටිකක් තමයි ඔයාලට ෆිල් කරන්න තියෙන්නේ. ඉතින් මේවා ටික ෆිල් කරලා ඔයාලට තියෙන්නේ grow with us කියන එක සිලෙක්ට් කරන්න විතරයි. ඉතින් ඊට පස්සේ ඔයාලට මොකක් හරි ලැන්ග්වේජ් එකකින් සරලම ගොත් ඉංග්‍රීසි වලින් ඔයාලට ටයිපින් කිරීමේ හැකියාව තියෙනවා නම් ඔයාලට මේකේ ජොබ් එකක් ලබා ගන්න ඉතාමත් ලේසි. ඉතින් දැන් ඔයාලට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි මේකේ කොච්චර පේමන්ට් කරනවද කියලා. ඉතින් ඒකත් අපිට බලා ගන්න පුළුවන්. ඒක බලා ගන්න අපි බෑක් එකක් ගිහිල්ලා නැවතත් මෙයාලා හෝම් පේජ් එකට ආවොත් මෙතන සර්විසස් යටතේ ඔයාලා ටයිපින් කියන එක සිලෙක්ට් කරොත් ඔයාලට එන පේජ් එකේ යටට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා ඔයාලට කොච්චර ගෙවනවද කියලා. ඉතින් එතකොට ඔයාලට මෙතන පේනවා genuine pricing with quality and accuracy කියලා audio typing වලට මිනිත්තුවකට $0.1ක් සහ typing with formatting කියන එකට ඉංග්‍රීසි වලින් ඔයාලා ටයිපින් කරනවා නම් එක පේජ් එකට $4.5ක් සහ අනික ඕනෑම ලැන්ග්වේජ් එකකට පේජ් එකට $7ක් ගෙවනවා. ඒ වගේම typing without formatting කියන එක යටතේ ඉංග්‍රීසි වලට $3.75 සහ අද ඕනෑම ලැන්ග්වේජ් එකකට $5ක් ගෙවනවා. ඉතින් තවත් ඔයාලා ප්‍රශ්නයක් ඇති අනිවාර්යයෙන්ම.
තමා මේකේ පේජ් එකට words කීයක් include වෙන්න ඕනද කියන එකට. ඉතින් ඒකට උත්තරය ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි පේජ් එකට words 250ක් include වෙන්න ඕන. ඒ කියන්නේ ඔයාලා වචන 250ක් type කරා කියන්නේ මේක එක පේජ් එකක්. ඉතින් ඒ පේජ් එකේදී ඔයාලට අනිවාර්යයෙන්ම $4.5ක් හොයාගන්න ඉතාමත් ඉක්මනින් පුළුවන්. මේ වෙබ්සයිට් එක ඇත්තටම 100% legit වෙබ්සයිට් එකක්. මොකද මේක ලැබෙන තියෙන reviews ඇත්තටම ඉතාමත් හොඳයි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන happy clients ලා කියලා 28700ක් ඉන්නවා. ඒ වගේම languages 100 කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේකෙන් ගේමක් ගහනවා නම් හොඳම ගේමක් ගහන්න පුළුවන්. ඒ හින්දා මම අදම ඔයාලට ආරාධනා කරනවා මේකේ ඔයාලා ෆෝම් එක ෆිල් කරලා අදම ඔයාලා ජොබ් එකකට ඇප්ලයි කරන්න. මොකද මේක නිකන් ඉඳලා හොඳ ගාණක් හොයන්න පුළුවන් අවස්ථාවක් ඔයාලට. ඒ වගේම ඔයාලට මේකේ ට්‍රස්ටඩ් නම් ඔයාලට මේක තවදුරටත් වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙතන මේක rated 4.8 කියලා තියෙනවා. ඒ කියන්නේ මේක ඉතාමත් ට්‍රස්ටඩ් වෙබ් පේජ් එකක් වෙලා තියෙනවා මේ වෙද්දි. ඒ වගේම මේක රිලීස් වෙලා දැන්ට තියෙන ටික කාලයයි. ඒ වුණාට මේක ට්‍රැෆික් එක ඉතාමත් හොඳයි. ඒ හින්දා අදම මම ඔයාලට කියන්නේ මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා කැරිය කියන එක යටතේ ඔයාලට තියෙන ඕනෑම ස්කිල් එකකට මෙයාලට ෆෝම් එක ෆිල් කරලා ඔයා හොඳ ගාණක් හොයන්න අදම පටන් ගන්න. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරන්න කොහොමද සහ ඉදිරියේදී තවත් දේවල් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අදට සමු ගන්නවා. ඉතින් තවත් අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු.